අයිබෝවන් සුබ දවසක් වේවා ආදරණීය ඔයාලා හැම කෙනෙක්ටම ආයෙත් පටන් ගත්ත වැස්සත් එක්කම වැස්සට නැත්නම් වැහි වතුරට ආස කරන ලස්සන වැඩි කවුරුත් දැකලා නැති පුංචි මල් කොමලියක් ගැන ඔයාලත් එක්ක බෙදා ගන්නයි අද වීඩියෝ අරන් ආවේ. දිගටම රැඳිලා ඉන්න මේ ලස්සන මල් කොමලිය ගැන අපි අද කතා කරමු. ගොඩක් අයගේ ගෙවත් ඉබේම වැවිලත් ඇති. සමහර අයගේ ගෙවල් වල ඔයාලා වගා කරලත් ඇති. ඔයාලට කියන්න මේ මල් වර්ගයේ නමින් rainlily. නමේම rain කියලා තියෙන්නම නිසා ඒ හොරබුටි මල ආසම මේ වැස්සට. මේ මල් වර්ගය විචිත්‍ර වර්ණ වලින් යුක්තයි. ඉතින් මේ ලස්සන මල් කොමලිය ලස්සනට වැවුනාම ඉතා ඉක්මනින් පැතිරිලත් යනවා. අද මම හිතවගෙන යන්නේ සුදු පාට rainlily වර්ගය. ඉතින් මේ rainlily වර්ගය උද්‍යාන අලංකාරයට නිරතුරුවම භාවිතා කරන හොරු බුහුටි මල් වර්ගයක්. වෙහි කාලයේදී මේ මල් ශාකයට පොහොර නොදැම්මත් මල් හට ගන්නවා. ඉතින් වෙහි නැති කාලයට මල් නැද්ද? ඔන්න ඔයාලගේ ප්‍රශ්නේ. මල් ගන්න පුළුවන්. ඒ සඳහා මාධ්‍යට K+ වැඩිපුර තියෙන කැටපොහොර වර්ගයකුත් පත්‍රවලට K+ දියර පොහොර වර්ගයකුත් ඔයාලට යොදන්න පුළුවන්. ඔයාලට කැටපොහොර විදියට යාරමිලා භාවිතා කරන්න පුළුවන්. අපි දැන් බලමු පස් මාධ්‍ය සකස් කරගන්න මොනවද අපිට අවශ්‍ය වෙන්නේ කියලා. හිත ගතිය රැඳිලා තියෙන පස් කොටස් 4ක්, වැලි කොටස් 3ක්, කොම්පෝස් කොටස් 1ක්, කොහොබත් කොටස් 1ක්, ගොම කොටස් 1ක්. ඉතින් ඔයාලට ගොම හොයාගන්න බැරි නම් කොම්පෝස් කොටස් 2ක් භාවිතා කරන්න පුළුවන්. මෙතනදී මම ගොමත් එක කොම්පෝස්ට් එකට කලවම් කරලා තියෙන්නේ. මේ තියෙන්නේ කොහොබත්. ඒ වගේම මම කලින් සඳහන් කරපු මාධ්‍ය රදන කැටපොහොරත් පත්‍රවල දාන තීර පොහොරත් මගින් ඔයාලට හැමදාම මල් පිපීම උත්තේජනය කිරීම මගින් ලස්සන ඵලදාවක් ලබා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට පුළුවන් නම් වැහි කාලේදී වැහි ජලය ටිකක් එකතු කරගෙන තියාගන්න මේ මල් වර්ගයට පමණක් භාවිතා කිරීම මගින් ඉතා ගුණාත්මක ප්‍රතිඵල ලබා ගන්නත් පුළුවන්. ගොඩක් වෙලාවට බඳුන් පතුලට අපි ගල් කැබලි වලං කැබලි යොදා ගන්නවානේ බඳුනේ පස් මාදේ සේදිලා යන එක වළක්ව ගන්න. ඉතින් සමහර අවස්ථාවලදී ජලය බැස නොයාමේ ගැටලුත් මට තිබුණා. ඒ නිසා මම දැන් කරන්නේ සිහින්ව කපාගත් පොල්ලෙලි තට්ටුවක් බඳුන පතුලටම අතුර ගන්න එක. වීලි දේශගුණයක් නිසාත් මේ ක්‍රමය මට නම් හොඳට ගැලපෙනවා. ඉතින් අත්හදා බලන්න ඔයාලට අවස්ථාව තියෙනවා. මෙම ශාකයේ පැල වර්ග වෙන් කරනවා නම් බල්බ මගින්ම වෙන් කර ගැනීමක් සිදු කර ගන්නට වෙනවා. රතුළුණු ගෙඩියකට හැඩයට සමාන වුණු බල්බයක් තමයි තියෙන්නේ. බල්බෙන් වෙන් කරලා සිටුවද්දි මුළු බල්බෙම මාධ්‍යයට යට වෙන විදිහටත් පත්‍රයට නොකිරීමටත් වග බලා ගන්න. ජලය ප්‍රිය කරන ශාකයක් නිසාම දිනපතා ජලයේදීම සිදු කළ යුතු වෙන අතර වතුර නොරඳන පරිදි මම කියව විදිහටම මාධ්‍ය සකස ගන්න. අපි පැලේ මිලදී ගන්නේ පැල තවානකින් නම් මල් පිපුණු හොඳ නිරෝගිමත් පැලයක් මිලදී ගන්නට ඕනේ. ඔයාලට පේනවා මිලදී ගත්ත පැලේ ඉතා නිරෝගිමත් මුල් පද්ධතියක් පිළිහිලා තියෙනවා. ඔයාලට මම කලින් කීවනේ මේ ශාකය අපි බෝ කරගන්නේ බල්බ මගින් කියලා. ඔයාලා ඒ දැක්කේ ඒ බල්බ. ඔයාලට අවශ්‍ය නම් ඒ බල්බ එකින් එක වෙන් කරගෙන වෙන්වෙන්ව තනිපැලේ ගාන හිටව ගන්නත් පුළුවන්. මල් පිපිලා තිබුණේ නැත්නම් අපිට මේ පැලේ රතුළුණු පැලවලට සමානයි. ඒ වගේම අපි ලුණු කොළ කියන්නේ. ඒ වගේම සුලභව දකින්නට ලැබෙන ලාදම් පැහැටුරු රෝස පැහැති rainlily වර්ගයේ කොළයට වඩා හීනි පටයක් වැනි ආකාරයක් ගන්නවා මේ පැලේ. හරියට මං අර කීව රතුළුණු ගස් වගේ. හරි ආදරේ මතක් කරන්න දෙයක් තියෙනවා. මගේ channel එකත් එක්ක මේ ලංකදී ඉඳලා ගොඩාක් අය එකතු වුණා. ඒ හැමෝටම ගොඩක් ස්තුතියි. ඒ වගේම තමයි මේ වීඩියෝ බලන ඔයා අද නම් අපේ channel එකට එකතු වුනේ subscribe කරන්න. වැදගත් වෙයි කියලා හිතනවා නම් සමීපතන යන්නතරේ share කරන්න. නැත්නම් පුංචි like එකක් දාලාම comment එකකුත් දාන්නකෝ.
නිතර අපි ගෙවල්වල දකින්නට ලැබෙන ලා රෝස පාට හුරු රේන්ලි වර්ගයේ අපිට දකින්නට ලැබෙන හීනි පැතලි පත්‍ර. පාරිසරික සාධක අතින් බලනවා නම් අවරශ්මී වැඩි ප්‍රදේශවල කෙලින්ම වැටෙන හිරුවෙලිය ප්‍රශ්නයක් වෙන්නේ නැහැ මේ ප්ලාන්ට් එකට. සීතල ගතිය හොඳින් රැඳෙන ජලය ගලා යන මාධ්‍යයක් තමයි අවශ්‍ය වෙන්නේ. ඉතින් ජලය රැඳුනොත් බල්බ කුණු වීමට ලක් වෙන්න පුළුවන්. ඒ නිසා වතුර හොඳින් බහැලා යන මේ තෙත සහිත මාධ්‍යක තමයි ඔයාලා අනිවාර්යයෙන්ම මේ රේන්ලි වර්ග හිටවන්නට ඕන. ඒ වගේම තමයි පොළොව මත පාත්‍යක් විදිහට මේ රේන්ලි වර්ග එක යායට වගා කරගන්න පුළුවන් නම් ඔයාලගේ වත්තට අමුතුම එළියක් ලැබෙනවා නිසකෙම. ඒ වගේම තමයි මේ පැලයට කෘමිහානි වශයෙන් ගොඩක් දුරට එන්නේ ගොළුබැලි හානිය. ඉතින් ඒ නිසා ඔයාලට ස්වාභාවිකව කෘමි උගුලක් අටවන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාලට ගොළුබැලි හානිය වැඩි වශයෙන් තියෙනවා නම් මෙටා වැනි වර්ගයක් පාවිච්චි කරන්න පුළුවන්. පාවිච්චි කරලා ගොළුබැලි උදරේ මිදෙන්න පුළුවන්. ඉතින් මේ ලස්සන මල් කොමලිය ඔයාලගේ ගෙවත්තරත් හරි ලස්සන අසිරියක් ගෙන දෙවි. ඉතින් ගොඩක් දේවල් කතා කළා. මගේ වීඩියෝ කුමන හෝ ප්‍රයෝජනයක් ඔයාලා ගත්තා නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න කියලා ආදරෙන් මතක් කරන ගමන් දැන් යන්නයි සූදානම. එහෙනම් ඔයාලගේ පුංචි පැටව් එක්ක සතුටෙන් පරිස්සමින් ආදරෙන් ඉන්න. ඉතින් ගිහින් එන්නම්.